ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි පින්වතියනි, මොනරාගල බඩල්කුඹුර ශ්‍රී තුන්තල බෝධිමලු මහා විහාරස්ථානයේ දැනට ඉදිවීමෙන් පවතින ඒ මහා සෑරජානන් වහන්සේගේ පාදමේ ෆවුන්ඩේෂන් දැමීමේ කටයුතුයි මේ ඔබට දිස්වමින් පවත්වනු ලබන්නේ. තාමත් මේ වෙන විට ඒ කටයුතු කරමින් පවත්වනු ලබනවා. ඉතින් ඒවා සඳහා අපට දැනට තව කළුගල් සහ විශේෂයෙන්ම සිමෙන්ති වැලි වගේ ද්‍රව්‍යයන් අවශ්‍ය වී පවත්වනු ලබනවා. මේ වෙන විටත් අපේ පෙදරිරු ශිල්පීන් ගම්වාසී පින්වතුන් මේ වැඩ කටයුතු කරමින් ඉන්න ආකාරය ඔබට මේ දිස් වෙන්නේ. දැනට ෆවුන්ඩේෂන් දැමීමේ කටයුතු බහුල වශයෙන් නිමා කර තිබෙන අතර තවත් සුළු කොටසක් තමයි අපට ඉදිකිරීම් කටයුතු කරන්නට තිබෙන්නේ. විශේෂයෙන් ෆවුන්ඩේෂන් දැමීමේ කටයුතු කිරීමෙන් අනතුරුව අපි බලාපොරොත්තු වෙන්නේ මිලි 12 කම්බි භාවිතා කරමින් අඩිය අඩියේ කොන්ක්‍රීට් පිට් බීම් දැමීමේ කටයුතු කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වෙනකොට අපේ ගම්වාසී පින්වතුන් බොහොම ශ්‍රද්ධා සිතින් පැමිණ විහාරස්ථානයට තිබෙන ශ්‍රම දාන කටයුතු සිද්ධ කරමින් පවත්වනු ලබනවා. විශේෂයෙන්ම කළුගල් ඇදීමේ කටයුතු, ඊළඟට වැලි ගොඩ කරමින් වැලි රැගෙන යාමේ කටයුතු මේ ආදී වශයෙන් සිද්ධ කරමින් පවතින ආකාරයයි ඔබට මේ දිස්වමින් පවත්වනු ලබන්නේ. ඉතින් අපි සැදැහැති ලෝකවාසී ලංකාවාසී පින්වතුන් හැමෝටමත් අපි ආරාධනා කරනවා මේ සිද්ධ වෙන කටයුතු වෙනුවෙන් ඔබටත් පුළුවන් ද්‍රව්‍ය ආධාර, විශේෂයෙන්ම කළුගල්, ඒ වගේම සිමෙන්ති, ඒ වගේම වැලි ආදිය ලබා දෙමින් මේ උතුම් පින්කමේ කොටස්කරුවන් වන්නට, ඒ වගේම විශේෂයෙන්ම මේ පණිවිඩය ඔබට පුළුවන් බොහෝ දෙනෙකුට බෙදා හරින්නට, ෂෙයා කරන්නට, ඒ තුළින් ඔබ මේ උතුම් වූ මහා සෑරජානන් වහන්සේගේ කටයුතු වෙනුවෙන්ම උදව් උපකාර කරන්න. ඉතින් මේ සිද්ධ කරන උතුම් පින් ඔබටත් මටත් සසර දුකින් එතරව ලැබෙන පරම නිවනින්ම සැනසෙන්නට උපකාරී වේවා කියන ප්‍රාර්ථනා සිද්ධ කරනවා. හැම දෙනාටම තෙරුවන් සරණයි.